හැමෝම සාදරයෙන් පිළිගන්නවා DIYUNUWA LK YouTube channel එකට. සාමාන්‍යයෙන් අපි WhatsApp එක මාර්ගයෙන් වෙනත් කෙනෙකුට මැසේජ් එකක් යවුවොත් ඒ ආපු මැසේජ් එකේ මොකක් හරි වැරදීමක් වුණොත් අපි ගොඩක් වෙලාවට කරන්නේ ඒ මැසේජ් එක delete for everyone හරහා සම්පූර්ණයෙන්ම delete කරලා නැවත අලුත් මැසේජ් එකක් යවන එක. හැබැයි දැන් මේ වේදී ඇවිල්ලා තියෙනවා WhatsApp එකට අලුත්ම අප්ඩේට් එකක්. මේ අප්ඩේට් එක කරා අපි හැමෝටම හැකියාව ලැබිලා තියෙනවා අපි ආපු මැසේජ් එකේ මොකක් හරි වැරදීමක් වුණා නම් විනාඩි 15ක් ඇතුළත ඒ මැසේජ් එක එඩිට් කරලා ඒ අදාළ කෙනාට නැවත වතාවක් යවන්න. ඉතින් මේක තමයි මේ වෙද්දී අපිට ලැබිලා තියෙන අලුත්ම අප්ඩේට් එක. ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයා ළඟ තියෙන Android phone එකක් නම් ඔයා යන්න Play Store එකට, iPhone එකක් නම් App Store එකට ගිහිල්ලා WhatsApp app එක මුලින්ම අප්ඩේට් කරගන්න ඕනේ. ඉතින් මම කලින් වීඩියෝ එකේදීත් ඔයගොල්ලන්ට පැහැදිලි කරා වගේ ඔයාට මේ වෙද්දී මේ ෆීචර් එක සමහර විට ලැබිලා නැති වෙන්න පුළුවන්. ඔයාට මේ වෙද්දී මේ ෆීචර් එක ලැබිලා නැහැ කියලා කලබල වෙන්න අවශ්‍යතාවයක් නැහැ. ඉස්සරහට අනිවාර්යයෙන්ම ඔයාගේ WhatsApp එකටත් මේ ෆීචර් එක ලැබෙනවා. හරි, එහෙනම් අපි යමු වීඩියෝ එකට. මම දැන් මගේ ෆෝන් එකේ තියෙන WhatsApp එක අප්ඩේට් කරගෙන තියෙන නිසා මම WhatsApp එක මේ විදිහට ඕපන් කරගන්නම්. මම දැන් මේ උඩින්ම තියෙන chat එක මේ විදිහට ඕපන් කරගන්නම්. මම දැන් මේකේ ටයිප් කරගන්න මේ විදිහට මැසේජ් එකක්. දැන් ඔයා හිතන්න මම මේ මැසේජ් එක ටයිප් කරගද්දි මට මේ මැසේජ් එකේ මොකක් හරි තැනක් වැරදුනා කියලා. දැන් මම කරන්නේ මේ මැසේජ් එකේ අදාළ කෙනාට මේ විදිහට send කරන එක. හරි. ඉතින් අපි කලින් මේ විදිහට මැසේජ් එකක් අපි අතින් වැරදුනොත් අපි කරන්නේ delete for everyone හරහා මේ මැසේජ් එක සම්පූර්ණයෙන්ම delete කරලා අලුත් මැසේජ් එකක් ටයිප් කරලා ඒ අදාළ කෙනාට යවන එක. හැබැයි දැන් අපිට මේ අලුත් අප්ඩේට් එක කරා ඒ විදිහට අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට දැන් කරන්න තියෙන්නේ ඔයා මේ විදිහට මැසේජ් එකක් යවුවා නම් ඒ මැසේජ් එකේ මොකක් හරි වැරදීමක් වුණා නම් එහෙම නැත්නම් ඔයාට මේ මැසේජ් එක එඩිට් කරන්න අවශ්‍ය නම් අපිට හැකියාව තියෙනවා විනාඩි 15ක් තුල මැසේජ් එක නැවතත් එඩිට් කරන්න. ඉතින් ඔයා මෙතනදී කරන්න ඕනේ මේ මැසේජ් එකට මේ විදිහට ලෝන් ටච් කරන් ඉන්න ඕනේ. ඊට පස්සේ අපිට මේකේ උඩින්ම බලා ගන්න හැකියාව තියෙනවා 3 dot එකක්. ඉතින් ඔයා මේක උඩ ටච් කරගන්න ඕනේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ අලුත් ඔප්ෂන් එකක් ඇවිල්ලා තියෙනවා edit කියලා. දැන් ඔයා මේක උඩ ටච් කරගන්න. දැන් ඔයාලට පහලින් බලා ගන්න පුළුවන් අපි අර ටයිප් කරපු මැසේජ් එක මේ විදිහට view වෙලා තියෙනවා. දැන් ඔයාලට මෙතනදී කරන්න තියෙන්නේ මේ මැසේජ් එක ඔයාට අවශ්‍ය විදිහට edit කරගන්න එක. ඉතින් මම ඔයගොල්ලන්ට දිගින් දිගටම පැහැදිලි කරා වගේ ඔයාලට මේ විදිහට මැසේජ් එකක් එඩිට් කරගන්න හැකියාව තියෙන්නේ විනාඩි 15ක වගේ කාල සීමාවක් ඇතුළත විතරයි. ඒ කියන්නේ ඔයා මැසේජ් එක යවලා විනාඩි 15ක් පහු වුණොත් ඔයාට මේ මැසේජ් එක එඩිට් කරගන්න හැකියාව ලැබෙන්නේ නැහැ. දැන් අපි මේ විදිහට මැසේජ් එක එඩිට් කරලා ඉවරයි. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ මැසේජ් එක අදාළ කෙනාට යවන එක. ඉතින් මම ඔයාලට මේකෙදි තවත් දෙයක් ගැන පැහැදිලි කිරීමක් කරන්නම්. දැන් අපි මේ විදිහට මැසේජ් එකක් එඩිට් කරාට පස්සේ මේ මැසේජ් එක ලබන කෙනා ඉන්නවනේ. ඒ ලබන කෙනාට පෙන්නනවා අපි මේ මැසේජ් එක එඩිට් කරලා තියෙන්නේ කියලා. ඉතින් මේක තමයි ඇවිල්ලා තියෙන අලුත්ම අප්ඩේට් එක. මම හිතනවා අද මේ අරන් ආපු වීඩියෝ එකත් ඔයගොල්ලන්ට වෙනදා වීඩියෝ වගේම ගොඩක්ම වැදගත් වීඩියෝ එකක් වෙයි කියලා. ඉතින් ඔයගොල්ලන්ට මේ වගේ වැදගත් වීඩියෝ අරගෙන එන DIYUNUWA LK YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් මේ වගේම තවත් වැදගත් කියන වීඩියෝ එකකින් තවත් දවසක හමු වෙනකන් හැමෝටම සුබ දවසක්.